අයිබෝවන් හැමෝටම සුබ දවසක්. අපි අද හදන්න යන්නේ ටිකක් අමුතු දෙයක්. හැබැයි පැනෙරහා හිතෙන දෙයක්. අපි ඒකට කියන්නේ පම්කින් ඩෝනට්. අපි හදලා බලමු පම්කින් ඩෝනට් එක අපි කොහොමද හදන්නේ කියලා. බොහොම සුළු දේවල් ටිකක් අපිට අවශ්‍ය වෙන ගෙදර දොරේ තියෙන දේවල්. අපි ඒ ටික බලමු කොහොම මොනවද අවශ්‍ය ද්‍රව්‍ය කියලා. අපි එහෙනම් හදලා බලමු. අපිට මුලින්ම අවශ්‍ය වෙනවා පාන් පිටි. මෙතන මම අරගෙන තියෙනවා ග්‍රෑම් 500ක්. ඊට අමතරව පම්කින් වට්ටක්ක මේක මම කරලා තියෙන්නේ තම්බාගෙන කාට හරි ඕන නම් මේක අවන් එකේ දාලා රෝස්ට් කර ගන්නත් පුළුවන්. හැබැයි ඒක අවන් එකේ දාලා රෝස්ට් කරාම මෙහෙම ප්‍රශ්නයක් එනවා. මොකද මේක නිකන් අවන් එකේ දැම්මම දුඹුරු පාටට හුරු ගතියක් එනවා. ඉතින් පොඩ්ඩක් අපි බලනවානේ කලර් කම්බිනේෂන් එක කියලා කියනවානේ. ඉතින් ඒකත් එක්ක බලනකොට පොඩ්ඩක් ඒ හා සම්බන්ධව සැලකුවත් වුණා නම් හොඳයි. එහෙම නැත්නම් කිසිම ගැටලුවක් නැහැ. තමන්ට අවශ්‍ය විදිහට මේක හදා ගන්න පුළුවන්. මේ වගේ හොඳට මෑෂ් කර ගන්නවා පම්කින් ඩෝනට්. ඊට පස්සේ අපිට මේකට අවශ්‍ය වෙනවා මෙතන තියෙනවා බේකින් පවුඩර්, ඊට පස්සේ බේකින් සෝඩා. ඉතින් ඒ දෙකම අවශ්‍ය වෙනවා. මම පෙන්නන්නම් ඔයාලට අවශ්‍ය වෙන විදිහ කොහොමද කියලා. අපිට අවශ්‍ය වෙනවා සීනි සුවල්පයක්, ඊට පස්සේ සාදික්කා සුවල්පයක්. මම ඒක පෙන්නන්නම් ඒක කොහොමද මේකට ඇඩ් කරන්න කියලා ඔයගොල්ලන්ට. ඊට අමතරව බටර් සුවල්පයක්, බටර් තේ හැන්දක් පමණ මෙල්ට් කරගත්ත බටර් තේ හැන්දක් පමණ තිබුණා. උඩට මැරිමි ග්‍රෑම් 500ට. ඊට අමතරව මම මේකට යොදා ගන්නවා වතුර. උණු වතුර නෙමෙයි, නිකන් අපේ ටැප් වතුර. හරි. හරි. එහෙනම් අපි හදලා බලමු කොහොමද අපේ පිටි ග්‍රෑම් 500ක් අපි එකට යොදා ගන්නවා මේ සැහැඳි භාගයක් ලුණු. ඊට අමතරව අපි තම්බාගත්ත හොඳට මෑෂ් කරගත්ත පම්කින් ටික ලුණු දානකොට පොඩ්ඩක් ප්‍රවේශම් වෙන්න. මොකද මම මේකට ලුණු එකතු කරලා තියෙන්නේ. ඉතින් ඒ නිසා පොඩ්ඩක් ප්‍රවේශම් වෙන්න. සීනි තේ හැන්දක්, මෙතන තියෙනවා බේකින් පවුඩර් තේ හැඳි කාලක්, බේකින් සෝඩා එයත් ඒ හා සමානව තේ හැඳි කාලක්. ඊට පස්සේ මම ඔයගොල්ලන්ට කිව්වා සාදික්කා මේ තියෙන සාදික්කා මම පෙන්නන ඔයගොල්ලන්ට ඒක යොදා ගන්න විදිය. මෙන්න මේ වගේ ග්‍රේටරයක් ආකාරයෙන් ඔයගොල්ලන්ට යොදා ගන්න පුළුවන් සාදික්කා. මෙන්න මේ වගේ ඔයගොල්ලන්ට පෙන්නන. ඊට පස්සේ අපි බටර් තේ හැඳි දෙකක් මේකට යොදා ගන්නවා මම. මෙතන තියෙනවා මිලිලීටර් 50ක්. මෙතන වතුර තියෙනවා මිලිලීටර් 150ක්. මිලිලීටර් 150ක් මම යොදා ගන්නෑ. මම ගත්තේ ඔයගොල්ලන්ට පෙන්නන්න දාන විදිය. මේ මිල්ක් මෙතන තියෙන මුදවාගත්ත කිරි ඒක මම දී කරලා හොඳට අරගෙන තියෙනවා. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් අපි ඒක කොහොමද මිශ්‍රණය කරන්නේ කියලා. කෝප කාලක් පමණ මෙන්න මේ වගේ හොඳට ඔයගොල්ලන්ට පේනවා ඇති. මේක අපි කරගන්නවා හොඳට. වතුර දානකොට ඔයගොල්ලෝ ටිකක් කල්පනාවෙන් වතුර දාන්න. මොකද අපි මේකට කිරිත් එකතු කරන නිසා. හරිද? ඔයගොල්ලන්ට පොඩි
මේක එකතු කරනකොට මේක හොඳට මිශ්‍රණය කරනකොට ඕගොල්ලන්ට පිටි පොඩ්ඩකුත් එකතු කරගන්න වෙයි. මොකද ඕගොල්ලන්ගේ අතේ හුරුව හදාගන්න. ඔයාලට පේනවා ඇති. මෙතන. තේරෙන හොඳට. වතුර ඔයගොල්ලෝ මෙහෙම පාවිච්චි කරනකොට ගොඩක් පාවිච්චි කරන්න එපා. මෙන්න මේ වගේ. තමන්ට ඒක තේරෙනවා. මොකද අපි මේකට කිරි යොදා ගන්න නිසා. දැන් අපි පාන් පිටි ස්වල්පයක් අරගෙන මේ වගේ අපිට ඒ අපේ ඩෝ එක හසුරවා ගන්න පුළුවන් විදිහට තමයි පාන් පිටි පොඩ්ඩක් ස්වල්පයක් පොඩ්ඩක් වටේ ගෑවෙන්නේ නැති වෙන්න, හැලෙන්නේ නැති වෙන්න අපි හදා ගන්නවා. මේ තියෙන අපේ ඩෝ එක. උඩට හදාගත්තාම ඔයගොල්ලන්ට දැනෙනවා ඇති මේක අතේ ඇලෙන්නේ නැහැ. අපේ සියලුම දේවල් හොඳට මිශ්‍රණය වුණා. Okay, තව පිටි ස්වල්පයක් මේ වගේ ඔයාලට පේනවා ඇති. මේක ඇලෙන්නේවත් ඔයාලට පේනවා ඇති. ඉතින් දැන් අපි මේක මෙතන මොකද මේක අපි දැන් හොඳට මිශ්‍රණය කරලා තියෙන පිටි. එතකොට වට්ටක්ක පම්කින් එතකොට අනිත් ඔක්කොම සියලුම ද්‍රව්‍ය. ඉතින් මේක අපි පොඩ්ඩක් අපි කියනවා මේක පොඩ්ඩක් රෙස්ට් වෙන්න තියන්න ඕනේ කියලා. පොඩ්ඩක් මේක මොකද අපි දැන් හොඳට අපේ අතේ හයියට අපි මේක හොඳට මිශ්‍රණය කරලා තියෙන්නේ. ඕගොල්ලන්ට පේනවා ඇති කිසිම තැනක මේක ඇලෙන්නේ නැහැ. ඉතින් මේ විදිහට මේක කියන්නේ හොඳට අපේ ඩෝ එක හොඳට වැදිලා තියෙන්නේ. ඉතින් අපි මේක හොඳට විනාඩි 30ක් පමණ මේක හොඳට රෙස්ට් වෙන්න තියන්න ඕනේ. ඉතින් එහෙම රෙස්ට් වෙන්න තියලා මේක අපි අපේ ඩෝනට් ආකාරයට කපා ගන්නකොට මම ඒකට පාවිච්චි කරනවා මෙන්න මේ වගේ පොඩි කටර් එකක්. මම ඔයගොල්ලන්ට පෙන්නන්නම් ඉස්සෙල්ලා. මොකද අපිට මේක විනාඩි 30ක් විතර තියන්න ඕනේ. මම හදාගත්ත එකක් තියෙනවා. මම ඒක හදලා පෙන්නන්නම් කොහොමද මේක අපි කරන්නේ කියලා. අපි මේ වගේ හොඳට බෝඩ් එකක් අරගෙන මේ වගේ පොඩි බෝල් වලට අපි කඩාගෙන තමන්ට අවශ්‍ය ප්‍රමාණයකට මේක හොඳට රෝල් කරගෙන මේ තියෙන්නේ අපි තමන්ට අවශ්‍ය ප්‍රමාණයකට මේකට අපේ ඩෝනට් එක ඕගොල්ලන්ට පේනවා ඇති මේක ඇලෙන්නේ නැහැ. ඒ කියන්නේ හොඳට ඩෝ එක වැදිලා තියෙන්නේ අපේ. ඉතින් ඕගොල්ලන්ට පෙන්නන්නම් මේ ආකාරයට. ඉතින් අපේ ඩෝනට් එක අපි දැන් හදාගත්ත ඩෝනට් එක ඔයගොල්ලන්ට පේනවා මම ඊට කලින් පොඩ්ඩක් හදාගත්තා. මොකද අපිට වෙලාව මදි නිසා. ඉතින් මේක මේ වගේ විනාඩි 30ක් පැයක් පමණ මේක හොඳට රෙස්ට් වෙන්න ආරෙන්න ඕනේ. ඊට පස්සේ තමයි අපි මේක බදිනවා නම් බදින්න පුළුවන්. එහෙම නැත්නම් අපිට බේක් කරන්නත් පුළුවන්. දැන් මම මෙතන පෙන්නන්නේ ඔයගොල්ලන්ට බදලා හදන ඩෝනට් එකක්. මේ තියෙන ඔයගොල්ලන්ට පේනවා ඇති මම කලින් හදාගත්ත ඩෝනට් එක දැන්ට විනාඩි 30ක් 40කට කලින් මේ තියෙන්නේ හොඳට ඇදලා තියෙනවා. අපි මේක බැදලා බලමු අපි කොහොමද මේක ගානිෂ් කරලා හොඳට ෆිනිෂින් එකකට ගන්න කියලා. අපි
අපි මේ වගේ තෙල් එකක් රත් වෙන්න තියෙනවා. එහෙනම් අපි දැන් හදාගත්ත ඩෝනට් ටික බෙද ගන්නයි යන්නේ. අපි එකින් එකට බෙදගමු. මතක තියාගන්න මේ ඩෝනට් අපි බදිනකොට ඔක්කොම එකපාර දාන්න එපා. මොකද ඒක ඇලෙන සුළු ස්වභාවයකට වෙන නිසා. මේ තියෙන ඔයගොල්ලෝ බෙදගත්ත ඩෝනට් එක මේ තියෙන ඔයගොල්ලන්ට පේනවා ඇති මෙන්න මේ ආකාරයෙන්. මේ තියෙන ඔයගොල්ලෝ බෙදගත්ත ඩෝනට් එක. එතකොට ඔයගොල්ලන්ට මම පොඩි දෙයක් කියන්න ඕනේ. මොකද දැන් මේ ඩෝනට් එක බෙදගත්ත ගමන්ම අපිට මේකේ තියෙන টොපින්ග්ස් අපිට දාගන්න බෑ. මොකද මම මෙතන දැන් පාවිච්චි කරනවා white chocolate. ඊට අමතරව brown chocolate. ඉතින් මේවා සාමාන්‍යයෙන් ඔයගොල්ලන්ට තේරෙනවා ඇති මේක රසණයට දිය වෙන ස්වභාවයක්. ඉතින් මේක හදලා සාමාන්‍යයෙන් විනාඩි 30ක් වගේ නිමෙන්න සලස්සලා ඔයාට අවශ්‍ය ෆිලින් එක දාගන්න පුළුවන්. ඔයාට ඔයගේ ෆ්ලේවර්ස් වලට අවශ්‍ය විදියට ඔයගොල්ලන්ට අවශ්‍ය ගෙදර දොරේ තියෙන විදියට මේකට උඩින් නට්ස් දානවා නම් එහෙමයි. මේක උඩින් මොන හරි ජෑම් එකක් හරි මොන හරි ගාලා හදනවා නම් එහෙමයි. මොන හරි ස්වීට්ස්. දැන් මම මෙතන පාවිච්චි කරන දේවල් මම ඔයගොල්ලන්ට පෙන්නන්නම් එකින් එක. මේ තියෙන white chocolate එක, මේ තියෙන dark chocolate එක මම මේ දෙක melt කරගෙන තියෙනවා මේ වගේ. ඊට අමතරව මම මේක සෑන්ඩ්විච් කරගන්න මෙතන ස්ට්‍රෝබෙරි පියුරේ එකක්. ඕගොල්ලන්ට ඕන නම් ගෙදර දොරේ තියෙන මොන හරි ජෑම් එකක් හරි පාවිච්චි කරන්න පුළුවන්. මෙන්න මේ වගේ විදියට පියුර එකක්. මම පියුර එකක් ඔයලන්ට පොලේ ගන්නත් තියෙන ඕන විදියට. මම මේක මේ ගෙදර දොරේ තියෙන ජෑම් එකක් හොඳට පියුරේ කරලා හදාගත්තා. හොඳට හැන්දකින් කලවම් කරාම මම ඔයගොල්ලන්ට පෙන්නනම් මේක ෆීල් කරන විදිය ඊට පස්සේ. ඊට අමතරව මෙතන ඔයගොල්ලන්ට පාවිච්චි කරන්න පුළුවන් මේ වගේ টොපින්ග්ස් වර්ග. වර්මසිලි කියලා කියනවා. අපි මේකට කලර් වර්මසිලි කියලා කියන්නේ. ඊට අමතරව මම මේකට රෝස්ටඩ් ආල්මන්ඩ්ස් අරගෙන තියෙනවා. ඊට අමතරව කජු කැෂු නට්ස් පොඩියට රෝස්ට් කරගෙන පොඩියට කපාගෙන උඩින් දාගන්න. අපි ඒක එහෙනම් එකින් එක හදලා බලමු. මෙන්න මේ වගේ අපි මේක සෑන්ඩ්විච් කරගන්න කපා ගන්න ඕනේ. ඔයගොල්ලන්ට පේනවා ඇති. දැන් මේ අපි කපාගත්ත ඩෝනට් එක මම ඔයගොල්ලන්ට පෙන්නන්නම් සෑන්ඩ්විච් කරගන්න විදිහ. තියෙන හොඳට ජෑම් ගාලා සෑන්ඩ්විච් එකක් විදිහට මම මේක සෑන්ඩ්විච් කරගත්තා. ඊට පස්සේ අපි මේක නැවත ඩෝනට් එක තිබුණ ආකාරයටම හදාගෙන ඕගොල්ලන්ට අවශ්‍ය නම් මේ වගේ
චොකලට් එක හොඳට දිය කරගෙන ඔයගොල්ලන්ට පුළුවන් ඒ ආකාරයට හදාගන්න. මම ඔයගොල්ලන්ට පෙන්නන මේ වගේ ඔයගොල්ලන්ට ඕන නම් භාගයක් චොකලට් භාගයක් තව මොන හරි ෆිලින් එකක් දාගන්නත් පුළුවන්. එහෙම නැත්නම් භාගයක් white chocolate භාගයක් dark chocolate විදිහට හදාගන්නත් පුළුවන්. මම මේකේ මෙතන මාගාව තියෙන විදිහට මම මේක dark chocolate වලට දාලා ඔයගොල්ලන්ට පෙන්නන මේකේ topping එක දාගන්න විදිය. මේ තියෙන්නේ chocolate අපි තවර ගත්තා. ඊට පස්සේ මේ වගේ අර වර්මසිලි එක මේ වගේ තමන්ට පුළුවන් ආකාරයකට සෙට් කරනවා. මේ තියෙන ආල්මන්ඩ්ස් මේ ඔක්කොම ගුණ දේවල් මේ තියෙන්නේ අපේ කජු කැෂුනට්. ගෙදර දොරේ වාන් කොච්චර ලස්සනද කියලා. ඔයගොල්ලෝ හදාගත්ත ඩෝනට් එක ඔයගොල්ලන්ට පේනවා ඇති. මම මෙතන පාවිච්චි කරලා තිනවා white chocolate, dark chocolate. ඔයගොල්ලන්ට අවශ්‍ය නම් තව මොන හරි ඔයගොල්ලන්ගේ ගෙදර දොරේ තියෙන විදිහට ඔයගොල්ලන්ගේ flavors වලට ඔයගොල්ලන්ගේ රස අනුව ඔයගොල්ලන්ට පාවිච්චි කරගන්න පුළුවන්. මෙන්න මේ ආකාරයට බලන්න කොච්චර ලස්සනද කියලා. මේක තමයි අපේ pumpkin donut. ඔයගොල්ලොත් බලන්න ගෙවල් වල ඉන්න හැමෝම try කරලා බලන්න මේක ලස්සන ගුණදායි ඩෙසර්ට් එකක් විදිහට පාවිච්චි කරන්න පුළුවන්. ඔයගොල්ලන්ට එහෙම නැත්නම් ස්නැක් එකක් විදිහට පාවිච්චි කරන්න පුළුවන්. හවස තේ වෙලාවට කවුරු හරි ආගන්තුකෙක් කවුරු හරි යාළුවෙක් නෑදෑයෝ කවුරු හරි ආවොත් ඔයගොල්ලන්ට මේක පාවිච්චි කරන්න පුළුවන්. පාවිච්චි කරලා බලන්න. අපි නැවත හමු වෙමු මේ වගේ හොඳ කුකින් වීඩියෝ එකකින්.